iPhone කියලා පිළිගන්නවා ThariHasa production YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ Honor Magic VS එක ගැන. I see her rolling up, Uber black Cadillac, high heel boots and a sexy body full of tats. Baby's bad, oh baby's hella bad. After her there ain't no coming back. Wanna take a run at that? I think she's feeling me. Turn it up a few degrees. My imagination of her body gets the best of me. Oh gosh, she's such a tease. Bitten lips, bruised knees. I'm addicted to her, need her touching me. Cause she got a bad little waist, and we tearing down this place. Off the liquor that we chase. Got some egos to the face, baby, I don't need no space. Coming closer for a taste, and I'll show you how I make everything just fade away. Cause she's like sex, drugs, cocaine, body so insane. Jealous of the clothing that she wears up on that tight frame. All game. ThariHasa production YouTube channel එකේ ගොඩක් latest technology ගැන වගේම අලුතෙන් එන devices හැම දෙයක්ම update වෙන දේවල් අපි මේ channel එකේ කතා කරනවා. ඉතින් අමතක කරන්න බැරි කාරණාවක් තමයි මේ ළඟදී release වෙච්ච එහෙම නැත්නම් 2022 දෙසැම්බර් 30 launch කරපු Honor ලගේ Magic VS කියන device එක. ඉතින් මම කාර්යබහුල වෙලා හිටපු හින්දා මේ videos හදන්න බැරි වුණා. ඉතින් ඔන්න එක දිගට videos එනවා වගේ දැන් ඔයගලන්ට තේරෙයි. ඉතින් මේ device එක ගැන වැඩි කතා බහක් නැතුව අපි කතා කරන්න ගියොත් එහෙම ඉතින් මේකත් foldable device එකක්. ඉතින් ඔයගලන්ට හිතන දැන් ThariHasa කතා කරන්නේ foldable device ගැන විතරයි. ගොඩක්ම videos බැලුවොත් එහෙම folding devices ගැන තමයි දෙන්නේ කියලා. ඉතින් ඇත්තම කිව්වොත් එහෙම අනිත් devices ගැන අපිට දැන් කතා කරන්න දේවල් නැතර මොකද සාමාන්‍යයෙන් advantage එකක් තියෙන දෙයක් ගැන තමයි අපි කතා කරන්නේ. latest technology adapt කරගෙන ඉස්සරහට යනවා නම් අපි ඒකට කතා කරන්න දෙයක් තිබිය යුතුයි device එක මගේ අතේ නැත්තම්. ඇත්තම කතාව. ඉතින් අපි මේක කතා කරන්න කියොත් එහෙම ඔයගොල්ලන්ට මතක් කරන්න ඕනේ folding device වල ගොඩක් issues තිබ්බා Samsung Fold ලගේ. ඉතින් ඔයගොල්ලන්ට මතක ඇති ඒගොල්ලෝ folding devices එළියට දානකොට ඒගොල්ලන්ට ලොකු චෝදනාවක් තිබුණා මේකේ නැමුම් බාර හිටිනවා. නැමුම් බාර ලක්ෂයක් 1000ක් වගේ 10000ක් වගේ පයින්නකොට පොඩි issue එකක් තියෙනවා කියලා. ඉතින් Honor කියලා තියෙනවා මේකේ ඒ issue එක එන්නේ නැහැ. මේගොල්ලෝ වෙන technology එකක් තමයි ඒකට adapt කරලා තියෙන්නේ කියලා මම ඔයගොල්ලන්ට video එකේ include කරන්න. ඒගොල්ලෝ මේ නමන්න මොකද්ද යොදාගෙන තියෙන කියන technology එක. ඉතින් ඒගොල්ලෝ අරගෙන තියෙන අර දොරවල් තියෙන සරණේරුව වගේ තියෙන ටෙක්නොලොජි එක ඇලුමිනියම් වලින් තමයි යොදාගෙන තියෙන්නේ මෙතන නැමුම් තාක්ෂණයට. ඉතින් මතක් කරන්න ඕනේ මේක ගොඩක්ම ලයිට් weight කෑලි වලින් තමයි යොදාගෙන තියෙනවා කියලා කිව්වේ. මේක බර අඩු කරන්න ඕන නිසා. ඉතින් ඒත් එක්ක මතක් කරන්න ඕනේ මේකේ තිරය සම්පූර්ණයෙන්ම ප්ලාස්ටික් වලින් නෙමෙයි ඩිසයින් කරලා තියෙන්නේ. ස්ටුඩියෝ ග්ලාස් වලින් තමයි ඒගොල්ලෝ යූස් කරලා තියෙනවා කියලා කියන්නේ. ඉතින් ඒගොල්ලෝ කියනවා මේක නැමුම් පාර කියලා හිතින්නේ නැහැ. අනිත් ඩිවයිස් වල වගේ නෙමෙයි. අපේ ඩිවයිස් එක ගොඩක් ඇඩ්වාන්ටේජ් එකක් තියෙනවා මේකේ. අනිවාර්යයෙන්ම ඔයගලන්ට ඩියුරබිලිටි එකක් තියෙනවා මේ ඩිවයිස් එක පාවිච්චි කරනවා නම් කිසි ප්‍රශ්නයක් නැහැ. බය වෙන්න දෙයක් නැහැ කියලා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඉතින් Honor brand එක ගැන කතා කරොත් එහෙනම් මේගොල්ලෝ Huawei-ලත් එක්කත් partnership එකක් ගහනවා. devices ගොඩක් එලින් දැම්මා. දැන් Huawei-ලගෙන් ගැලවිලා වෙනම තමයි devices launch කරන්නේ. ඉතින් අපි මේකේ features ගැන කතා කරොත් එහෙම ඔයගොල්ලන්ට කියන්න ඕනේ මේකේ display එක 17.9ක් විදියට බලා ගන්න පුළුවන් වෙනවා. අපි සම්පූර්ණම device එක එළියට අරගත්තට පස්සේ මේකේ මතක් කරන්න ඕනේ මේකේ RAM එක 8GB සහ 12GB variant දෙකක් release වෙනවා. ඒත් එක්ක මතක් කරන්න ඕනේ මේකේ අනිවාර්යයෙන්ම displays දෙකක් තියෙනවා. ඔයගොල්ලන්ට මතක් කරන්න ඕනේ ඔයගොල්ලන්ට මතක ඇති Samsung ලගේ කලින් තිබුණා folding device එකේ back එකේ තියෙන display එක. ඉතින් මේකේ back එකේ තියෙන display එක ඉතාමත්ම අලංකාර විදියට ඒගොල්ලෝ design කරලා තියෙනවා. ඒගොල්ලෝ ඒකට කියන්නේ cover display කියලා. ඉතින් cover display එක 6.45 අංගල් වලින් බලා ගන්න පුළුවන් වෙනවා අපිට. ඉතින් ඒකත් OLED display එකක් ලස්සන colors වලින් බලා ගන්න පුළුවන්. අපිට හිතෙන්නේ නැහැ මේක folding device එකක් කියලා. normal මේ ඔයගොල්ලන්ට video එකේ පේන විදිහට දැක්කට පස්සේ හිතෙන්නේ normal phone එකක් වගේම තමයි folding device එකක් කියලා පේන්නේ නැති තරමටම ඒගොල්ලෝ එක perfectly design කරලා තියෙනවා කියලා කියන්න පුළුවන්. ඉතින් අපි device එක ගැන තවදුරටත් කතා කරත් එහෙම මේකේ fingerprint sensor එකක් තියෙනවා. ඒත් එක්කම මේකේ Android 12 තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ ඒගොල්ලන්ගේ Magic UI කියලා ඒගොල්ලන්ගේ වෙනම UI එකක් include කරලා දිනවා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ තවත් features වලට ගියොත් එහෙම. ඉතින් මේකේ internal memory එක 256GB වලින් වගේම 12GB variant එක 512GB දක්වා upgrade කරලා දිනවා. ඒගොල්ලෝ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා.
ඉතින් මේකේ කැමරාස් ගැන කතා කරොත් එහෙනම් මේකේ කැමරාස් තුනක් වෙනවා අනිවාර්යයෙන්ම මේකේ වයිඩ් ලෙන්ස් එක 54 මෙගාපික්සල් විතර බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒත් එක්ක 50 මෙගාපික්සල් වල අල්ට්‍රා වයිඩ් කැමරාවක් එක්ක ටෙලිෆොටෝ ලෙන්ස් එක 8 මෙගාපික්සල් වලින් අපිට ලබා දීලා තියෙනවා. ඉතින් මේකේ 4K රෙකෝඩ් කිරීමේ පහසුකම ලබා දෙනවා වීඩියෝස් කිරීමේදී. ඒත් එක්ක මතක් කරන්න ඕනේ මේකේ ඩුවල් ටෝන් ෆ්ලෑෂ් ලයිට් එකක් තමයි අපිට ලබා දීලා දෙන්නේ. ඉතින් ගොඩක්ම ලෝ ලයිට් වලදී ෆොටෝග්‍රැෆි කරන්න පුළුවන් පහසුකම ලබා දීලා තිනවා. මේකේ ෆ්ලෑෂර් එක ඉතාමත්ම ලොකු ඇඩ්වාන්ටේජ් එකක් ලබා දීලා තිනවා. ඉතින් ගොඩක් මඳුරු තැනකුණත් අපිට ක්වොලිටි ෆොටෝ එකක් කැප්චර් කරගැනීමේ පහසුව තියෙනවා අපිට ෆ්ලෑෂ් එක යූස් කරගෙන. ඉතින් මේකේ selfie කැමරාව 16 මෙගාපික්සල් වලින් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක wide lens එකක් තමයි include කරන්නේ. මේකේ front camera එක use කරගෙන අපිට HD video record කරගැනීමේ පහසුකම මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඉතින් මතක් කරන්න ඕනේ මේකේ design එක පැත්තට අපි ආයෙත් move වුණොත් එහෙම මේක අපි foldable විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ මේක කියලා මම කලින් කිව්වා. ඉතින් මේකේ අපි ලොකු display එක use කරනට අමතරව සම්පූර්ණයෙන්ම අපිට normal phone එකක් use කරනවා වගේ මේ cover display එක ඒගොල්ලෝ හඳුන්වලා තියෙන මේ back display එක back එකේ තියෙන display එක use කරලා අපිට සම්පූර්ණයෙන්ම එදිනෙදා වැඩ කටයුතු කරගන්න පහසුම පුළුවන්. ඉතින් ඒගොල්ලෝ රෙකමන්ඩ් කරන්නේ ඒ විදිහට යූස් කරන්න. වාට තිර ලොකු කරලා වීඩියෝස් බලන්න, ෆිල්ම්ස් බලන්න වගේ ලොකු වැඩ කරන්න දෙනවා. ඩිසයිනින් වගේ දේවල් වලට යනවා නම් වීඩියෝ එඩිට් වගේ දේවල් ෆෝන් එකකින් කරනවා නම් ඒවට තමයි මේගොල්ලෝ ඩෙඩිකේටඩ් මේක කන්වර්ටබල් ටැබ් එකක් විදිහට යොදා ගන්න කියලා ඒගොල්ලෝ මෙන්ෂන් කරලා තියෙනවා. ඉතින් අනිවාර්යෙන් මතක් කරන්න ඕනේ මේක බර ගැන කතා කරොත් එහෙම ඩිවයිස් එකේ බර සම්පූර්ණ වෙන්නේ ග්‍රෑම් 261ක් වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ අපිට. ඉතින් ඔයගොල්ලන්ට කියන්න ඕනේ මම දැනට යූස් කරන ෆෝන් එකකට වඩා ඒ ඩිවයිස් එක බර අඩුයි. ඉතින් ඔයගොල්ලන් හිතා ගන්න පුළුවන් කොච්චර තින් බැසල් එකක්ද මේගොල්ලෝ මේක ඩිසයින් කරලා තියෙන්නේ කියලා. ඉතින් ඇත්තටම කිව්වොත් එළියෙන් බලනකොට ෆෝල්ඩබල් ඩිවයිස් එකක් කියලා හිතන්න බැරි තරමට මේගොල්ලෝ ඒක ඩිසයින් කරලා තියෙනවා. ඇත්තටම කිව්වොත් කවර් ඩිස්ප්ලේ එකත් ඉතාමත් හොඳ ලෙවල් එකක අපිට තියෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. මේ ඩිවයිස් එකේ සුපුරුදු පරිදි අර එන සෙන්සර්ස් ටික තියෙනවා අනිවාර්යයෙන්ම ඇක්සලරෝමීටර් එක බැරෝමීටර් එක වගේම කොම්පාස් හැම දෙයක්ම ෆින්ගර්ප්‍රින්ට් එක හැම දෙයක්ම තියෙන ඇක්සලරෝමීටර් එකත් එක්ක. ඉතින් මතක් කරන්න ඕනේ මේකේ අනිවාර්යයෙන්ම මැසේජින් ගැන කතා කරොත් එහෙනම් මේකේ තියෙනවා thread weaving messaging system එකක්. අනිවාර්යයෙන්ම ඒක මතක් කරගන්න ඕනේ. මේකේ emergency call වගේ emergency message system එකක් වැඩ කරනවා. MMS email වගේම push emails උත් වැඩ කරනවා මතක් කරන්න ඕනේ මේ ඩිවයිස් එකේ. ඉතින් ඒක අනිවාර්යයෙන්ම ඇඩ්වාන්ටේජ් එකක් කියලා මතක් කරන්න පුළුවන්. ඒත් එක්කම මේකේ බැටරි එක ගැන කතා කරොත් එහෙනම් මේකේ 5000 mAh බැටරි එකක් තමයි බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ long term බැටරි එකක් අපිට යූස් කරන්න පුළුවන්. බෑක් එකේ තියෙන ඩිස්ප්ලේ එක ගැන කතා කරොත් එහෙම බෑක් එකේ ඩිස්ප්ලේ එක විතරක් යූස් කරොත් එහෙම මේන් ඩිස්ප්ලේ එක යූස් කරන්නේ නැතු. ඒත් එක්ක මේ ඩිවයිස් එකේ chipset එක ගැන කතා කරොත් එහෙම මේකේ තියෙන්නේ Qualcomm 6475 කියන chipset එක. මේක ඇවිල්ලා Qualcomm Snapdragon 8 Plus කියන generation එකේ chipset එකක්. ඉතින් මේකේ නැනෝමීටර් එක 4 නැනෝමීටර් විදිහට තමයි සඳහන් වෙන්නේ. ඒත් එක්කම මේකේ GPU එක ගැන කතා කරොත් එහෙම Adreno 730 chipset එකෙන් තමයි මේක GPU එක බලා ගැන්වෙන්නේ. ඉතින් මතක් කරන්න ඕනේ ඉතාමත්ම ස්පීඩ් අපිට වැඩ කටයුතු කරගන්න ගේමින් වලට උනත් හොඳ chipset එකක් කියලා මේක මෙන්ෂන් කරන්න පුළුවන් chipset එකක්. ඉතින් අනිවාර්යයෙන්ම මේ device එකේ අපි කතා කරන්න ඕනේ features සහ design එක ඒත් එක්කම outer look එක ගැන කතා කරා. ඉතින් ගොඩක්ම ලස්සන design එකක් එක්ක බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ inbuilt ඒගොල්ලෝ pack එකටම දාලා එවනවා back cover එකක්. ඉතින් මතක් කරන්න ඕනේ folding device වලට ගොඩක් issue එක තමයි. ගොඩක් කට්ටිය back covers දාන්න බෑ කියන issue එක තියෙනවා කියලා. ඉතින් අනිවාර්යයෙන් මතක් කරන්න මේගොල්ලෝ dedicated back cover එකක් packing එකටම දාලා එවනවා. අපිට back cover එකක් use කරන්න පුළුවන්. මේ phone එක කිසි ප්‍රශ්නයක් නැහැ. මම හිතන්නේ මේ device එක කතා කරන්න ඕනේ හැම කාරණාවක් ගැනම අපි දැන් කතා කරා. ඉතින් අනිවාර්යයෙන් මතක් කරන්න ඕනේ මේ වගේ technologies day to day update වෙන දේවල් ගැන කතා කරනවා අපේ YouTube channel එකේ. ඉතින් අනිවාර්යයෙන්ම subscribe කරලා නැත්නම් subscribe කරන්න ThariHasa production YouTube channel එක bell icon එක click කරලා තියාගෙන වීඩියෝ දාපු ගමන් notification එක ගෙන්න ගන්න. day to day update වෙන latest technologies එක්ක ඔයත් update වෙන කැමති නම් අනිවාර්යයෙන්ම අපේ YouTube channel එක subscribe කරන්න මතක් කරන්න එපා. අනිවාර්යයෙන්ම bell icon එක click කරලා තියාගෙන වීඩියෝ දාපු ගමන් notification එක ගෙන්න ගන්න. ඉතින් මතක් කරනවා වීඩියෝ එක හොඳ නම් වීඩියෝට like එකක් දාන්න මතක් කරන්න එපා. මේ වීඩියෝ එක ඔයාලට වගේම ඔයාගේ යාළුවන්ටත් අනිවාර්යයෙන්ම වැදගත් වෙන්න පුළුවන්. මොකද folding devices ගැන අනිවාර්යයෙන් මම දන්නවා හැමෝම ආසාවෙන් බලාගෙන ඉන්න දෙයක් තමයි මේක. දැක්ක ගමන් අනිවාර්යයෙන් impress වෙනවා හැම කෙනෙක්ම මේ තිරේ නැමෙන දේවල් ගැන අපි කතා කරන්න ගියොත් එimhe. ඉතින් ඉස්සරහට මම හිතන්නේ මේ කාරණාවත් සාමාන්‍ය දෙයක් බවට පත් වෙයි. හැමදාම එළියට එන devices හැම එකකම වගේ folding කැලක් තියෙන මට්ටමට දැන් ඉස්සරහට එනවා. මොකද එන්න හැම දෙයක්ම එන්න පොඩි වෙනවා. එතකොට අපේ තියෙන normal device එකත් Samsung Galaxy Z Flip එක වගේ වෙයි කියලා මට හිතෙනවා. ඉස්සරහදී ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා. ටෙක්නොලොජි කියන්නේ day to day update වෙන දේවල්, වෙනස් වෙන දේවල් අපි ඒවත් එක්ක adapt වෙවි ඉස්සරහට යන්න ඕනේ. ඉතින් අනිවාර්යයෙන්ම මතක් කරනවා subscribe කරන්න කියලා. අපි ගිහින් එන්න ඊගා වීඩියෝ ඉක්මනට හම්බ වෙනකම් වීඩියෝ එක share කරන්න මතක් කරන්න එපා. වීඩියෝ එක like එකක් දාන්න. ඔයගොල්ලන්ගේ මොන හරි අදහස්, ගැටලු, චෝදනා, යෝජනා මොන හරි තියෙනවා නම් අනිවාර්යයෙන්ම බලන්න comment එකක් දාන්න මතක් කරන්න එපා. මම හැම comment එකකම reply කරනවා. අනිවාර්යයෙන්ම ගිහින් එන්න ඊගා වීඩියෝ ඉක්මනට හම්බ වෙමු.